සුබ දවසක් වේවා සියලු දෙනා. Trickle Electronic YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. Home automation video series එකේ තවත් වීඩියෝ එකක් අරගෙන තමයි අද මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද මේ wall socket එක smart wall socket එකක් බවට convert කරගන්න කියලා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් පුංචි ඉල්ලීමක් කරනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අද මේ වැඩේට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ mini smart switch කියන wifi switch එක. මේක ගැන සම්පූර්ණ විස්තරයක් මම කලින් වීඩියෝ එක අරගෙන ආවා. ඉතින් ඕගොල්ලෝ ඒ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මෙන්න මේ mini smart switch එක අපේ wall socket එකත් එක්ක සම්බන්ධ කරගෙන අපේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න කියලා. හරි. දැන් මම මේ ගලවගෙන තියෙන wall socket එක තමයි අපි convert කරගන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේක සාමාන්‍ය පරිදි 230 connection එක මේ විදිහට මේ wall socket එකට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේ wifi mini smart switch එක සම්බන්ධ කරන්න ඕනේ මෙන්න මේ 230 wall socket 230 connection එක සහ මේ wall socket එක අතරට. ඉතින් අපි බලමු කොහොමද මේකේ connection ටික දාගන්නේ කියලා. හරි මම earth wire එක එහෙමම wall socket එකට සම්බන්ධ කරලා තියෙද්දිම live එක සහ neutral wire දෙක අපේ wall socket එකෙන් ගලව ගත්තා. මොකද මේ දෙක තමයි අපේ wifi smart mini switch එකට input එක වශයෙන් අපි සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ විදිහට terminal 6ක් තියෙනවා. ඒකෙන් terminal ටික නම් කරලා තියෙනවා live out live in neutral out S1 S2 කියලා. ඉතින් අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ පළවෙනියට තියෙන හතර. මුලින්ම අපි සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මේ live in එකටයි neutral in එකටයි අපේ මෙන්න මේ wire දෙක. හරි. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මම කොහොමද කනෙක්ෂන් ටික දාගත්තේ කියලා. මෙන්න මේ එන සප්ලයි එක අපි මේ wall socket එක හරහා මෙන්න මේ ස්මාර්ට් ස්විච් එකට අපි ලබා දීලා තියෙන්නේ. මොකද අපි මෙන්න මේ socket එක විතරයි ස්මාර්ට් කරන්න යන්නේ. මේ පැත්තේ socket එක ස්මාර්ට් කරන්න යන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට පේන්න තියෙනවා මෙතන live in එක සහ neutral in එකට මේකෙන් එන live cable එක සහ neutral cable එක අපි සම්බන්ධ කරගත්තා. අපි ඊළඟට බලමු කොහොමද මේකෙන් output එක මෙන්න මේ live output එක සහ neutral output එක අපේ wall socket එකත් එක්ක සම්බන්ධ කරගන්න කියලා. හරි. අපි output එක විදියට මේ smart switch එකෙන් ගත්ත cable දෙකක් live out එක සහ neutral out එකට live out එකට දුඹුරු පාට cable එක neutral out එකට නිල් පාට cable එකත් අපි සම්මත විදිහටම පාවිච්චි කරා. ඉතින් මෙන්න මේ wall socket එකේ input එක වශයෙන් අපි supply එක ලබා දෙන්නේ මෙන්න මේ cable දෙක හරහා. හරි. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මම මේ Wi-Fi smart switch එක සහ අපේ wall socket එක අතර connection එක දාගෙන තියෙනවා.
මං ඉතින් කනෙක්ෂන් එක දාගත්තේ මෙතනින් L out එක සහ නියුට්‍රල් out එක අපේ සොකට් එකේ නියුට්‍රල් එකට ලයිව් එකට සම්බන්ධ කරගත්තා. අපි දැන් තියෙන්නේ ඊළඟට මේක කන්ට්‍රෝල් කරන කොටස. අපි ඒ කොටසට යමු. අපිට මේ ස්මාර්ට් ස්විච් එක කන්ට්‍රෝල් කරන වැඩේට මෙන්න මේ ස්මාර්ට් ලයිෆ් කියන ඇප් එක ඕන කරනවා. ඉතින් මම ඒක මුලින්ම ඉන්ස්ටෝල් කරගත්තා මගේ ෆෝන් එකට. මේක ගැන සම්පූර්ණ වීඩියෝ මේක ඉන්ස්ටෝල් කරගන්න විදිය, ඒ වගේම මේක කන්ට්‍රෝල් කරන විදිය, මේක සෙටින්ග්ස් හදාගන්න විදිය සම්පූර්ණයෙන්ම මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඒ නිසා මම අද ඒක ගැන ලොකු විස්තරයක් කරන්නේ නැහැ. අපහැදිලි තැනක් තියෙනවා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් බලන්න. අපි බලමු කොහොමද මේක වැඩේ ඉස්සරහට කරගෙන යන්නේ කියලා. අපි බලමු කොහොමද අපේ Wi-Fi smart mini switch එක සහ අපේ මොබයිල් එක අතර සම්බන්ධතාවය කොහොමද හදාගන්නේ කියන එක. ඉතින් මේකට මුලින්ම මම කරනවා අපේ ස්මාර්ට් ස්විච් එකට නැත්නම් මේ වෝල් සොකට් එකට අවශ්‍ය සප්ලයි එක මුලින්ම මෙන්න මේ කේබල් එක හරහා මම ලබා දෙනවා. හරි. මම දැන් සප්ලයි එක ලබා දීලා තියෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා මේකේ ඇතුලෙන් ලයිට් එක බ්ලින්ක් වෙනවා. ඒ කියන්නේ මේ ස්මාර්ට් මිනි ස්විච් එක අපේ ඇප් එකක් එක්ක සම්බන්ධ වෙන්න හැකියාව දැන් පවතිනවා කියන එක තමයි මේ ඉන්ඩිකේට් කරන්නේ. ඉතින් අපි ඇප් එක ඕපන් කරගෙන අනිවාර්යෙන් මතක තියාගන්න ඕන මේ 230 වෝල්ටේජ් එකත් එක්ක වැඩ කරන නිසා තාමත් පරිස්සමින් වැඩ කරන්න ඕනේ. අපි බලමු මෙතනින් අපිට කෙලින්ම ෆෝන් එකේ ලොග් වෙලා ඇප් එකට ලොග් වුණාන් පස්සේ කෙලින්ම ඇඩ් කරන්නත් වෙනවා. එහෙම නැතුව මම දැනට මැනුවල් ඇඩ් කරන විදිහ අපි බලමු. මම මෙතනින් ඔටෝ ස්කෑන් එක දුන්නේ. ඔටෝ ස්කෑන් එක දුන්නාන් පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට අපේ ස්විච් එක ඉන්ඩිකේට් කරගෙන තියෙනවා let's hide switch කියලා. මම මෙතනින් next දෙන්නම්. ඉතින් එතකොට අපේ Wi-Fi password එක ඉල්ලනවා. ඉතින් ඔන්න ඔය විදිහට කනෙක්ට් වෙන්න පොඩි වෙලාවක් ගන්නවා. ඉතින් කනෙක්ට් වෙනකම් මම නැවතත් මතක් කරනවා මේ 230 වෝල්ටේජ් එකත් එක්ක කටයුතු කරන්න. ඔයගොල්ලෝ මේක නිර්මාණය කරන අවස්ථාවේදී මම ඔයගොල්ලන්ට පේන්න ඕන නිසා තමයි මේක ඕපන් වැඩේ කරේ. ඒ නිසා ඔයගොල්ලෝ පුළුවන් තරම් පරිස්සමෙන් කටයුතු කරන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්ක ඇඩ් වෙනවා ස්විච් එක. හරි. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපි එනවා. ඉතින් මම ඊට කලින් මේක අපි මේ වෝල් සොකට් එක සන් බොක්ස් එකත් එක්ක සම්බන්ධ කරගෙන ආරක්ෂාකාරීව මේ වැඩේ ඉස්සරහට කරගෙන යනවා. හරි. මම මෙන්න මේ විදිහට මෙන්න මේ අපේ සන් බොක්ස් එක ඇතුළට අපේ ස්මාර්ට් මිනි ස්විච් එක දාලා මේ විදිහට අපි සම්බන්ධ කරගත්තා. අපි දැන් බලමු කොහොමද මේකට අපේ විදුලි උපකරණය සම්බන්ධ කරලා ඒක දුරකථනයෙන් කන්ට්‍රෝල් කරන්න කියලා. හරි. මම මෙන්න මේ විදිහට නම් කරගත්තා. මේ පැත්තේ ස්විච් එක තමයි අපි Wi-Fi ස්මාර්ට් ස්විච් එක සම්බන්ධ කරපු වෝල් සොකට් එක. මේ පැත්තේ අපි සාමාන්‍ය normal තියෙන වෝල් සොකට් එකක්. ඉතින් මම මුලින්ම මේ පැත්තට සම්බන්ධ කරලා පෙන්නන්නම්. දැන් මේකට සප්ලයි ඇවිල්ලා තියෙන්නේ. මම මෙතනින් ඔන් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි
අපි සාමාන්‍ය පරිදි අපේ ලෑම්ප් එකක් ඔන් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ කලින් දැක්කේ කොහොමද අපි සාමාන්‍ය විදියට වෝල් සොකට් එකට අපේ ටේබල් ලෑම්ප් එක සම්බන්ධ කරලා ඒක ඔන් කරගත්තේ කියලා. ඉතින් දැන් මම කරන්න යන්නේ කොහොමද අපේ ස්මාර්ට් මිනි ස්විච් එක සම්බන්ධ කරගත්ත වෝල් සොකට් එක පැත්තට අපේ ටේබල් ලෑම්ප් එක සම්බන්ධ කරලා ඒක ෆෝන් එකෙන් ඔන් කරන්න කියලා. මුලින්ම මම අපේ මිනි ස්විච් එක සම්බන්ධ කරගත්ත වෝල් සොකට් එක පැත්තට මගේ ටේබල් ලෑම්ප් එක සම්බන්ධ කරගන්න. ඉතින් මම මේ දෙකම ඔන් කරගන්නවා. නමුත් ටේබල් ලෑම්ප් එක ඔන් වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ හේතුවයි අපි යන්න ඕනේ ඇප් එකට. ඉතින් ඇප් එකට ගියන් පස්සේ ඔයගොල්ලන්ට අපි කලින් නැට් කරගත්තා මෙන්න මේ ස්මාර්ට් මිනි ස්විච් එක අපේ ඩිවයිස් එකක් විදියට ඇප් එකට. ඉතින් එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයගොල්ලෝ අරගෙන එනවා. ඉතින් මම ඒක යට නම අප්ඩේට් කරගත්ත ටේබල් ලෑම්ප් කියලා. ඉතින් අපි මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ බලමු ටේබල් ලෑම්ප් එක ඔන් වෙනවද කියලා. ඔයගොල්ලෝ දකින්න ඇති මම මේක උඩ ක්ලික් කරනකොට ටේබල් ලෑම්ප් එක ඔන් වුණා. එතකොටම මෙන්න මේක කහ පාටින් අප්ඩේට් වෙනවා. ඒ කියන්නේ සප්ලයි එක තියනවා කියන එක තමයි මේ කහ පාටින් අප්ඩේට් වෙන්නේ. ඊළඟට මම මෙන්න මේ විදිහට ඕෆ් කරගන්නවා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පේනවා ඒ කහ පාට ඉන්ටර්ෆේස් එක නැතුව ගිහිල්ලා මෙන්න මේ වගේ අඳුරු ඉන්ටර්ෆේස් එකකට එනවා. නැවතත් මම ඔන් කරාට පස්සේ ඒ වගේ කහ පාට ඉන්ටර්ෆේස් එකකට එනවා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි ටේබල් ලෑම්ප් එක අපි ස්මාර්ට් මිනි ස්විච් එක හරහා කන්ට්‍රෝල් කරේ. අද අපි කතා කළේ කොහොමද මේ ස්මාර්ට් මිනි ස්විච් එකක් හරහා ගෙදර තියෙන සාමාන්‍ය වෝල් සොකට් එකක් ස්මාර්ට් වෝල් සොකට් එකක් එහෙම නැත්නම් Wi-Fi වලින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් වෝල් සොකට් එකක් බවට පරිවර්තනය කරගන්න කියලා. මම හිතනවා වීඩියෝ එක හොඳට ඔයගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට තවදුරටත් පුළුවන් මේ මම අද උදාහරණයකට ගත්තේ ටේබල් ලෑම්ප් එක විතරයි. ඉතින් ඔයගොල්ලන්ට වෙනත් විදුලි උපකරණ මේකට සම්බන්ධ කරලා 230 වෝල්ටේජ් 230න් කන්ට්‍රෝල් වෙන ඕනෑම විදුලි උපකරණයක් අපි සාමාන්‍ය පරිදි වෝල් සොකට් එකට සම්බන්ධ කරන විදුලි උපකරණයක් මේකට සම්බන්ධ කරලා දුරකථනය මගින් කන්ට්‍රෝල් කර ගැනීමේ හැකියාව තියෙනවා. පුංචි ඉල්ලීමක් කරනවා මේ වීඩියෝ එකේ මොන හරි අපහැදිලි තැනක් තියෙනවා නම් ඒ වගේම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේකට කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න කියලා. තවදුරටත් ඉල්ලනවා අපේ channel එක තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා. ඔබ සැමට සුබ දවසක්.